යාළුවනේ අද ඔයාලට මං කියලා දෙන්න යන්නේ YouTube thumbnail එකක් ලස්සනට හදාගන්න විදිය. හරි. ඊට කලින් අපි පොඩි මාතෘකාවකට යන්. මේ මාතෘකාව ඇවිල්ලා ඔයාලට මං Free Fire live දෙන්න හිතන් ඉන්නේ. Free Fire live හරි වීඩියෝ හරි අප්ලෝඩ් කරනවා මම. YouTube එකට ගොඩක් මං Free Fire video දාන්න තමයි හිතන් ඉන්නේ. මගේ සබ්ස්ක්‍රයිබ් 50 ගැස්සුවොත් මං ලයිව් දෙන්නත් හිතන් ඉන්නවා. ඒ හින්දා ඔයාලා කොහොම හරි කොහොම හරි සබ්ස්ක්‍රයිබ් 50 මට යන සබ් එකක් දෙන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් 50 ගැහුව ගමන් ඔයාලට මං මෙන්න මේ වගේ සුපිරිම සුපිරි ඇකවුන්ට් ගිව් අවේ හැටියට දෙනවා. ඒ වගේම වීක්ලියක් මන්ත්ලියක් දෙනවා. තව කස්ටම් ගහලා දින්නාම සමහර ඒ කියන්නේ ඇකවුන්ට් උත් දෙනවා. සමහර වෙලාවට කස්ටම් ගහලා දින්නාම ඔයාලට මං ජෙම් දිනන කෙනාට වැඩිපුර කිල් දාන කෙනාට ජෙම් 599ක ගිෆ්ට් එකක්. එතකොට අනිත් කට්ටියට ජෙම් 499 ගිෆ්ට්. ඒ කියන්නේ 4 vs 4 තමයි, 4 vs 4, 1 vs 4 ඒ වගේ එකත් ගස්සනවා. 1 vs 2, 1 vs 1 ඒ වගේ එකත් ගස්සනවා. ඒ හින්දා ඔයාලා මේ වගේ ඇකවුන්ට් එක ලබා ගන්න ඕන නම් මේ බලන්න මේක ඒවෝ එකක් Max MP40, Zombie Samurai, බනියා ඒ වගේ ගොඩක් තියෙනවා. ගෝල්ඩන් ෂීල්ඩ් ඉඳන් මේකේ තියෙනවා. ඒ හින්දා කෝබ්‍රා බන්ඩල් එක, රැම්පේජ් බන්ඩල් එක, ඒ වගේ සුපිරි කිට් මේකේ හැමතැනම මේ රජපුටු ඉඳන් තියෙනවා මේකේ. මේකේ ලොල් එක ඉඳන් තියෙනවා. ආ නෑ, ලොල්, ඔව් ලොල් එකත් ඉඳන් තියෙනවා. එතකොට ඔයාලා මේ වගේ ඇකවුන්ට් ගන්න ඕන මම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. මගේ මේ වගේ වීඩියෝ එකක් දැම්මොත් ළඟටම ගෙන්වා ගැනීමේ හැකියාව තියෙන හින්දා ඔයාලා බෙල් අයිකන් එකත් ඕල් කරලාම තියාගන්න. හරි. දැන් ඔයාලට මං තම්නේල් හදපු තම්නේල් එක මං පෙන්නන විදියට. මේ තියෙන්නේ මං ඉදිරියට හදපු ලස්සන තම්නේල් එක. මං මේ අද කරන්නේ තම්නේල් හදන විදිය. තම්නේල් විතර නෙමෙයි, මේ ලස්සන තම්නේල්. තව මෙයාගේ YouTube profile එකට දාන්න මෙයාගේ ලස්සන ෆොටෝ හදන විදියත් මං ඔයාලට කියලා දෙනවා. හරි. හැබැයි මෙහෙමයි මම කියලා දෙනකොට කියලා දෙන්නෙම නෑ. ඔයාලට මේ වගේ වීඩියෝ එකක් ඕනේ කිව්වා කමෙන්ට් එකක් දාන්න මේ වගේ මේ හදන විදිය ඕන නම්. හදන විදිය ඕන නම් ඕන කියලා කිව්වොත් මං ඔයාලට හදන විදිය වීඩියෝ එකක් ගේන්නම්. සැලකිය යුතු ප්‍රමාණයක් මට දාලා තිබ්බොත් හදාන වීඩියෝ එකක් ගේන්න කියලා. මේක ලස්සන වීඩියෝ හදන විදිය. තව ෆොටෝ වල බැක්ග්‍රවුන්ඩ් රිමූව් කරනකොට කරන විදිය. ඒ වගේ සේරම මං කියලා දෙනවා මේ වීඩියෝ එක වීඩියෝ එකකින්. අනිවාර්යයෙන්ම මා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, සබ්ස්ක්‍රයිබ් 50ට යන්න සබ් එකක් දෙන්න. මගේ වීඩියෝ සම්පූර්ණ මං දාලා තියෙන හැම වීඩියෝ එකක්ම සම්පූර්ණයෙන් බලන්න. ගොඩක් වැදගත් ඒවා තියෙනවා. ගේම් ගහන වීඩියෝ තියෙනවා. ඔයාලට ඒ වගේ ඒ ගේමුත් ගහන ගේමුත් මං ගහන ගේමුත් ගහලා බලන්න. මං ගොඩක්ම ෆ්‍රී ෆයර් වීඩියෝ තමයි ඉස්සරහට ගේන්න හිතන් ඉන්නේ. ඔයාලට ඒ හින්දා මේ වගේ සුපිරිම ඇකවුන්ට් ගේම් ලබා ගන්න ඕනේ, ලබා ගන්න ඕන නම් ඔයාලා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මම දාපු වීඩියෝ දාපු ගමන් බලන්න. ඊට පස්සේ ඔයාලට මෙයාගේ සුපිරිම ඇකවුන්ට් එක ඔයාගේම කරගන්න පුළුවන්. අනික මගේ නම්බරේ මගේ YouTube profile එකේ උඩම පින් උඩම දාලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා ඒකට ගිහිල්ලා බලන්න. ඒ කියන්නේ ඒකට ගිහිල්ලා මැසේජ් එකක් දාන්න. මෙයාගේ ඇකවුන්ට් එක මිලදී ගන්න වුණත් පුළුවන් මගේ. මෙයාගේ සුපිරිම ඇකවුන්ට් මාත් මගේ මිලදී ගන්න වුණත් පුළුවන්. ගොඩක් අඩුවට බ්ලැක් මාකට් ඇකවුන්ට් ඉඳන් මං ගාව තියෙනවා. ඒ හින්දා බ්ලැක් මාකට් ඇකවුන්ට් එකක් වුණත් මිලදී ගන්න මගේ හැකියාව තියෙනවා. ඒ හින්දා ඔයාලට මගේ මේ නම්බර් මැසේජ් එක දාන්න. මේ වීඩියෝ මං දාන හැම වීඩියෝ එකක්ම බලන්න. එහෙනම් මෙතනින් වීඩියෝ එක නවත්තනවා. පස්සේ හම්බෙමු.